සුබ සන්ධ්‍යාවක් වේවා. මම කරණි හංසිකා. මගේ ගම ගාල්ල ප්‍රදේශයේ. මම උසස් අධ්‍යාපනය හදාරලා මගේ වැඩිදුර අධ්‍යාපනය සඳහා කොරියාවට යන හීනයක් තිබුණා. ඉතින් ඒකට මට දැනගන්න ලැබුණා මාතර ප්‍රදේශයේ T20 Lanka ආයතනය ගැන. ඒ නිසා මම මගේ දෙමාපියොත් එක්ක ගිහිල්ලා ඒක ගැන වැඩිදුර විස්තර හොයලා මම ආයතනයට සම්බන්ධ වුණා. ඉතාමත් හොඳ කාර්ය මණ්ඩලයක් සහ විශේෂයෙන්ම බුද්ධික සර්, චතුනි මිස් අපිට ලොකු සහායක් ලබා දුන්නා. ආයතනයක් විදිහට අපිට හරි වෙලා, ඒ කියන්නේ අපිට ලිපි ලේඛන එහෙම බාර දෙන්න වෙලාවක් එහෙම බාර දුන්නා. අපි ඒවා හරියට හදලා ඒවා ඒ වෙලාවටම ගෙනල්ලා බාර දුන්නා. ඒ වැඩ ඒ විදිහටම කරපු නිසා තමයි අපිට අද මේ වීසා එක ලබා ගන්න පුළුවන් වුණේ. ඇත්තටම හොඳ කාර්ය මණ්ඩලයක්, බුද්ධික සර්ගේ උපදෙස් ඒ විදිහටම අපිට වීසා එක ලබා ගන්න ගොඩක් උදව් වුණා. ඇත්තටම මට නම් ඩොකියුමන්ට් දෙපාරක් තුන් පාරක් විතර හදන්න වුණා. මොකද ඒවා පොඩි පොඩි වැරදි තිබ්බා. ඒවා අපිට වැරදි පෙන්නලා ඒවා එම්බසි එකට පිළිගන්න පුළුවන් විදියට අපිට ඒවා හදලා නිවැරදි විදියට හදලා අපිට ඒවා එම්බසි එකට ඒවා ලිපි බාර දීලා ඒවා හරියට ඒ විදියටම ඒ කියන්නේ බුද්ධික සර්ලා එහෙම හොඳට අපිට ඩොකියුමන්ට් වල වැරදි කියලා දීපු නිසා ඒවා හදාගත්ත නිසා තමයි අපිට වීසා එක ඇත්තටම ලබා ගන්න පුළුවන් වුණේ. ඇත්තටම මට අද හරිම සතුටුයි මගේ වීසා එක අද හම්බ වුණා. දකුණු කොරියාවට යන්න ආසාවක් උනන්දුවක් එහෙම තියෙනවා නම් මාතර T20 Lanka ආයතනයට සම්බන්ධ වෙලා සාර්ථක වීසා එක ලබා ගන්න කියලා. ඇත්තටම මම කියන්න කැමති ලංකාව පුරා විසිරෙන සහෝදර සහෝදරියන්ට දකුණු කොරියාවට යන්න සිහිනයක් උනන්දුවක් තියෙනවා නම් ඒකට හොඳම තැන T20 Lanka ආයතනය මාතර. ඒකට වීසා එක සාර්ථක ලබා ගන්න නම් ඒ ආයතනයට සම්බන්ධ වෙලා මම මාතරෙන් ඉල්ලා සිටිනවා.